පුතේ මම අලුතෙන් YouTube channel එකක් ආරම්භ කරලා තියෙනවා. මොකද මේ මිනිසාගේ ලෙඩ සුව කිරීම පිණිස මට විශ්ව ශක්තියෙන් විශ්ව ශක්තියක් ලැබිලා තියෙනවා. ඒ නිසා පුතේ මේ ඔබලත් මේ විශ්ව ශක්තිය පිළිගන්නවා නම් මට මේ ගහ කොළ ආකාශයෙන් ජලයේ ගුණයෙන් ස්වභාව ධර්මයෙන් ලැබුණ විශ්ව ශක්තියෙන් මම මහජනයාට ලෙඩ සුව කිරීමේ චැනල් එකක් මම පටන් ගෙන තියෙනවා. පුතේ ඔබලටත් පුළුවන් නම් මාගේ මේ නිවසට වලපනේ කලගම්වත්තේ පාසල ඉදිරිපිට නිවසට පැමිණිලා වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. මං දැනටත් පුතා ලෙඩ මිනිසුන්ගේ 90ක් විතර සනීප කරලා තියෙනවා. පපුවේ අමාරුවල්, අංශභාග වෙනස් සියලුම ලෙඩවල් මට සනීප කරන්න පුළුවන් පුතේ. ඒක සැනින් සනීප කරලා මට පෙන්වන්න පුළුවන්කමක් තියෙනවා. පුතා ඔයාලත් මේ දෙයට කැමති නම් මගේ නිවසට පැමිණෙන්න කියන එක තමයි මම මේ ආරාධනා කරන්නේ ඔබතුමාලාට. පුතේ මේ වීඩියෝ එක බලලා ඔයාලගේ කැමැත්තක් තියෙනවා නම් මට මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඊට පස්සේ මම ඔයාලට කරන්න තියෙන සියලුම දේ මාගේ නිවසට පැමිණියන් පස්සේ පුතේ මං කියලා දෙනවා. ඒ ලෙඩ සුව කරලා දෙනවා මං. විශ්වාසය විතරයි පුතේ මන්ට ඕනේ. උදව් කරන්න කියන එක තමයි මම මේ ඔයගොල්ලන්ට ඉල්ලා සිටින්නේ. මේක බලන ඔයගොල්ලන්ට තෙරුවන් සරණයි පුතේ. නේද?